Adverbs. මීට කලින් පාඩමින් අපි adverbs කතා කරා. හැබැයි අද පාඩමින් අපි කතා කරන්නේ වචනයේ අවසානයේට adverb එකේ අවසානයේ ly එහෙම නැත්නම් ly වලින් කරන adverbs. Actually ඇත්ත වශයෙන්ම finally අන්තිමට fortunately අවාසනාවන්ත ලෙස greedily ලෝභකමින් heavily බරටම eagerly උනන්දුවෙන් equally සමානව මෙන්න examples උදාහරණ බලමු පළවෙනි උදාහරණය actually ඇත්ත වශයෙන්ම corona is dreadful corona වෛරසය මාරාන්තිකයි finally අවසාන වශයෙන් අන්තිමට some cities were isolated සමහර නගර හුදකලා කරනු ලැබුවා unfortunately අවාසනාවන්ත ලෙස thousands of people said goodbye to their lives දහස් ගණන් මිනිස්සු ඔවුන්ගේ ජීවිතවලට සමුදුන්නා අවාසනාවන්ත ලෙස unfortunately some egotistical people did shopping greedily සමහර ආත්මාර්ථකාමී මිනිසුන් බඩු භාණ්ඩ ආදිය මිලට ගත්තේ ලෝභකමකින් it rained heavily yesterday ඊයේ බරටම වැස්සා හොඳටම වැස්සා heavily yesterday these days people listen to news eagerly මේ දවස්වල මිනිස්සු නිවුස් වලට අහුම්කම් දෙනවා බොහොම උනන්දුවෙන් it's important to treat each patient equally සෑම රෝගියෙකුටම සමානව සැලකීම වැදගත් වනවා හොඳින් පුහුණු වන්න train well practice well ඔබ හොඳින් පුහුණු වුණොත් අනිවාර්යයෙන්ම ඔබ ඉංග්‍රීසියෙහි නිපුණයෙක් වනවා ඔබට නිරෝගිමත් අනාගතයක් සුබ දවසක්